Hello guys, ඉතින් ඔන්න අද ගෙනල්ලා තියෙන සුපිරි වීඩියෝ එකක්. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනාවේ CapCut Pro Premium Unlocked version එක කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි guys, ඉතින් මම පහළ කමෙන්ට් බොක්ස් එකේ ලින්ක් එක දාලා ඇති. මේකට අපිට ඇප් දෙකක් ඕන වෙනවා. MB 250ක් අය පොඩි ගාණක් එන්නේ මේක නම්. මේක MB 25ක් විතර තමයි එන්නේ. ඒ ඇප් දෙක ඔයා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. හරි බොයිස්, ඉතින් ඔයාලා ඩවුන්ලෝඩ් කරලා පස්සේ CapCut එක ෆෝන් එකේ ඉන්ස්ටෝල් කරගන්න. ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඕපන් කරගන්න. ඉතින් මෙන්න මෙහෙම තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඕනම එෆෙක්ට් එකක් ෆ්‍රී. ඕ ඒවා මොකුත් නෑ. ඔක්කොම ෆ්‍රී මේකේ තියෙන. ඔක්කොම අන්ලොකේටඩ්. ඒත් බොයිස් මේකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒකයි මං අනිත් ඇප් එකත් ඕනේ කිව්වේ ඔයගොල්ලොන්ට. පේනවනේ ඔක්කොම ෆ්‍රී. ඕනම ක්වොලිටි එකකින් ඕනම HD quality එකකින් අප්ලෝඩ් මේ සේව් කරගත්තා ඒ ෆෝන් එකට. හරි ගයිස්, ඉතින් මං අර කිව්වේ පොඩි එරර් එකක් කරනවා කියලා මේ ඇප් එකේ සේව් කරගන්න නැති පොඩි එරර් එකක් කරනවා. අපි සේව් කරගන්න බෑ ඒ හින්දා. ඔන්න ඔය එරර් එක තමයි. ඉතින් අපි බලමු මේක ෆික්ස් කරගන්නේ කොහොමද කියලා. යමු වීඩියෝ එකට. හරි ගයිස්, ඉතින් ඔයාලා ඔයාලගේ Google browser එක ඕපන් කරන් සර්ච් බාර් එකේ ටයිප් කරගන්න CapCut sign up කියලා. හරි. ඊට පස්සේ උඩින්ම ආපු ලින්ක් එකට ඔයා යන්න ඉස්සෙල්ලාම. හරි, ඉතින් ගියාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලන්න පුළුවන් ඉන්නේ. ඊට පස්සේ enter email කියලා තියෙනවා. ඒක තමයි අපිට අර ඇප් එක ඕනේ වෙන්නේ. ඊට පස්සේ ඇප් එකට යන්න ඔයා. ඇප් එකට ගිහිල්ලා new email address කියන එක කරලා ඔයා කස්ටම් කියන එකට දාලා create new email කියන එක දෙන්න. හරි, ඊට පස්සේ ඔය කොපි කියන එක ඔබලා කොපි කරගන්න email එක. ඊට පස්සේ අර මේ enter email කියලා තිබ්බේ. එතනට ගිහිල්ලා email එක දාගන්න. හරි, දාගත්තට පස්සේ continue කියන එක ඔබන්න. continue එකට පස්සේ එනවා password එකක් දාන්න. ඔයා strong password එකක් දෙන්න මොකක් හරි මතක හිටින එක. ඔයා password එක අනිවාර්යෙන් මතක තියාගන්න, අනිවාර්යෙන් password එක ඕන වෙනවා. හරි, ඊට පස්සේ පහළ තියෙන ටික් එක දාලා sign up කියන එක ක්ලික් කරන්න. හරි, ඊට පස්සේ ඔයා බර්ත් එක සිලෙක්ට් කරනවා. ඔයා බර්ත් එක ඔතනට දෙන්න. හරි, ඊට පස්සේ ඔයා next කියන එක ඊට පස්සේ එනවා ඔයාගේ අර email එක කෝඩ් එක. ඔයා දැන් ඒ ඇප් එකට යන්න ඕනේ. ඇප් එකට ගිහිල්ලා මේ කෝඩ් එක මෙතනට ආයෙ දාන්න ඕනේ. හරි, ඊට පස්සේ ඇප් එකට ගියාට පස්සේ යටම තියෙන ඉන්බොක්ස් කියලා එකක්. ඒ ඉන්බොක්ස් එකට ගියාට පස්සේ ඇවිල්ලා මැසේජ් එකක් ඒක ඔබන්න. එබුවට පස්සේ ඇති කෝඩ් එක. ඔය තියෙන මගේ 942 651. අන්න ඒක කොපි කරන් ගිහිල්ලා ඔයාලට ඇවිත් තියෙන කෝඩ් එක කොපි කරගන්න. ඒක කොපි කරන් ගිහිල්ලා අතනට ආයෙ දෙන්න. හරි, දැන් අපි මේ රෙජිස්ටර් වුණා එකට. දැන් අපි ආයෙ CapCut එක ඕපන් කරගන්න ඕනේ. ඇප් එක ඕපන් කරගන්න. හරි, ඕපන් කරාට පස්සේ දකුණු පැත්තේ යටින් තියෙන මී කියන එක. අන්න මේ මී කියන එක ඔබ තුන්වෙනි එකට තියෙනවා. Wait a minute. Who are you? එක තුන්වෙනි එක ඔබන්න. තුන්වෙනි එක එබුවට පස්සේ ඔයාලට එනවා ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි. අර අපි අතන දුන්න ඊමේල් එක. ඔයා ඊමේල් එක මෙතනට දෙන්න. මට ඒක මතක නෑ මං ආයෙ ගිහිල්ලා ඒක කොපි කරගන්නවා. කොපි කරන් ගිහිල්ලා ආයෙ අරකට දෙන්න. හරි, දුන්නට පස්සේ ආයෙ අරකට අපි දීපු පාස්වර්ඩ් එක ඒකම දෙන්න. නැත්තම් බෑ. ඒ පාස්වර්ඩ් එක මෙතනට ගහන්න ඕන. හරි, ඊට පස්සේ කන්ෆර්ම් කියන එක ඔබන්න. ටික ලෝඩ්. හරි, ඒ වැඩේත් හරි. අපි දැන් බලමු වීඩියෝ එක සේව් වෙනවද කියලා. කලින් අපි සේව් කරන්න බැරි වුණා. දැන් බලමු සේව් වෙනවද කියලා. ඔයාලට ඕන ක්වොලිටි එකකින් අප්ලෝඩ් සේව් කරගත්ත හැකි ෆෝන් එකට. කිසිම සල්ලි ගෙවීමක් කරන්න ඕනේ නෑ ඔක්කොම ෆ්‍රී. හරි, බලමු. හරි ගයිස්, ගේම් එකක් සේව් වෙනවා ෆෝන් එකට පේනවනේ. හරි, එහෙනම් අදට ඉවරයි. සුබ දවසක්.